ඔයාගේ Mac OS එකට Checkra install කරගන්න විදිය බලමු. මෙන්න මේව Safari එකේ Checkra 1 කියලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට website එකේ පෙන්නනවා අලුත්ම update එක download කරන්න Mac වලට තියෙන එක. හරි මෙන්න මේ විදිහට Checkra එක install වෙන්න ගන්නවා download වෙන්න ගන්නවා. අපි download වෙනකන් ඉමු. හරි download වුණා. දැන් අපි මේක අපේ application වලට add කරගමු. මෙන්න මේ විදිහට drag and drop කරලා application වලට add කරගන්න. දැන් ඔයාගේ application වල Checkra එක පෙන්නනවා මෙන්න මේ විදිහට. අපි දැන් බලමු iPhone එක කොහොමද Checkra එකෙන් jailbreak කරන්න කියලා. මෙන්න මේ විදිහට ඔයාලට Checkra එක open කරාට පස්සේ start button එකයි option button එකයි පෙන්නයි. එතන option button එකට ගිහිල්ලා allow untested කියන එක click කරන්න. ඊට පස්සේ back ඇවිල්ලා start දෙන්න. start දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ phone එක enter recovery mode එකට වැටෙයි. ඊට පස්සේ DFU mode එකට මෙන්න මේ විදිහට වැටෙනවා. DFU mode එකට වැටෙන්න ඔයා steps වගේක් තියෙනවා කරන්න. මේකේ තියෙන විදියට start button එක click කරන්න. click කරලා ඔයා phone එකේ side down button එක, ඒ කියන්නේ power button එකයි volume down button එකයි එකට press කරගෙන ඉන්න. මෙතන count එක පේනවා තප්පර 4ක්. ඊට පස්සේ ඔයා power button එක ඇඟිල්ල අතාරින්න. හැබැයි volume down button එක දිගට press කරගෙන ඉන්න. එතන පෙන්නනවා තප්පර 10ක්. මෙන්න මේ විදියට කරාට පස්සේ ඔයාගේ phone එක DFU mode එකට වැටෙනවා. මම කියව steps ටික ඉස්සරහා තියෙන වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට පැහැදිලිව බලා ගන්න පුළුවන්. හරි අපි දැන් වීඩියෝ එකට යමු. ඔයාගේ ෆෝන් එක දැන් සාර්ථකව jailbreak වෙලා ඉවරයි.